Hello viewers, ඉතින් අද අපි කතා කරන්න යන්නේ තවත් අලුත් ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඒක අන්බොක්ස් කරන්න කලින් බලමු මේකේ මොනවද තියෙන්නේ කියන එක. ඉතින් මේක තමයි මාකට් එකට අලුතින්ම එන ෆෝන් එක Vivo Y27s. මුලින්ම අපි ෆෝන් එක අන්බොක්ස් කරාට පස්සේ මෙන්න මේ මගේ අතේ තියෙනවා මෙන්න මේ ඩිවයිස් එක. ඇත්තටම මේ ඩිවයිස් එක ගත්තොත් මම හිතුවා ගොඩක් බර වෙන්නේ නැති කියලා. ඇත්තටම මුලින්ම මේකේ weight එක ගැන කතා කරොත් එහෙම ග්‍රෑම් 192ක weight එකක් තමයි මේ ෆෝන් එකට දීලා තින්නේ. ඉතින් මම ඇත්තටම ලුක් එකෙන් බැලුවම ඇත්තටම මේක weight එකක් වැඩි කියලා හිතුවා. ඇත්තටම නෑ, මේක light weight එකක් තමයි දීලා තින්නේ. ඒ විතරක් නෙමෙයි මේකේ ඩිසයින් එක ගැන කතා කරොත් එහෙම මේකට 2.5 edge එකක් තමයි දීලා තින්නේ. ඇත්තටම මේකේ edge එක ගැන නැත්නම් slim එක ගැන කතා කරොත් එහෙම 8.17 mm තමයි මේකේ thickness එකක් විදිහට දීලා තින්නේ. ඇත්තටම slimmer design එකක් and slimmer weight එකක් තමයි මෙන්න මේ ෆෝන් එකට දීලා තින්නේ. ඇත්තටම මාර comfortable one hand use එකකට උනත් අපිට බය නැතුව use කරන්න පුළුවන්කම තියෙනවා. ඒකත් එක්කම අපි කතා කරොත් එහෙම මේකේ මුලින්ම top එක ගැන කතා කරොත් එහෙම මේකේ මුලින්ම වර මයික්‍රොෆෝන් එක සහ ඊට පස්සේ ගත්තොත් එහෙම SIM removal tool එකත් එක නැත්නම් SIM ejector එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම දකුණු පැත්තෙන් ගත්තොත් එහෙම volume lock එක සහ power button එක බලා ගන්න පුළුවන්. පල්ලෙන් ගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා 3.5 jack එක insert කරන තැන මයික්‍රොෆෝන් එක. එතකොට USB type C කනෙක්ටර් එක සහ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් ස්පීකර් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. වම් පැත්තෙන් නම් මොකුත්ම දීලා නැහැ. සහ මේකේ ඊළඟට ගත්තොත් එහෙම මේකේ fingerprint access එකත් මෙන්න මේ power කියන නැත්නම් power එකලම තමයි මෙන්න මේගොල්ලෝ දීලා තින්නේ මෙන්න මේ fingerprint access එකත්. ඉතින් මේකේ ඇවිල්ලා ඊළඟ විශේෂත්වය මේ ෆෝන් එක ගත්තොත් එහෙම මේ ෆෝන් එකේ ඇවිල්ලා IP54 කියන මෙතඩ් එකේ තමයි දීලා තින්නේ. dust resistant and flash resistant විදිහට තමයි දීලා තින්නේ. ෆෝන් එකේ ඩිස්ප්ලේ ගැන කතා කරොත් එහෙම ඩිස්ප්ලේ එකේ සයිස් එක මුලින්ම ගත්තොත් එහෙම 6.64 inches විතර තමයි මේකේ ඩිස්ප්ලේ සයිස් එකක් විදිහට දීලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි මේකේ ඩිස්ප්ලේ එකේ LCD IPS LCD එකක් තමයි මේ ඩිස්ප්ලේ එක දීලා තියෙන්නේ. සහ මේකේ ගත්තොත් එහෙම රිෆ්‍රෙෂ් රේට් එක ගැන කතා කරොත් එහෙම 90 Hz රිෆ්‍රෙෂ් රේට් එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ පික්සල් රේට් එක ගැන කතා කරොත් එහෙම 1080 වැඩි කිරීම 2388 විදිහට තමයි මේකේ පික්සල් රේට් එකක් දීලා තියෙන්නේ. ෆෝන් එකේ අපි ඇතුළට ගියාම අපිට මුලින්ම බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ Android 13 version එක සහ Fun Touch OS එක නැත්නම් Vivo ලගේ ඔයගොල්ලෝ දන්නවා Vivo ලගේම operating system එකක් තමයි මේ Fun Touch කියන්නේ. ඉතින් Fun Touch OS එක ගත්තොත් එimhe ඒකේ 13 කියන version එක තමයි දීලා තියෙන්නේ. ඉතින් ඒ විතරක් නෙමෙයි මේකේ ගත්තොත් එimhe Snapdragon 680 කියන chipset එක බලා ගන්න පුළුවන් octa-core processor එක 2.4 GHz processor speed එකක් එක්ක. ඒ වගේම RAM එක ගත්තොත් එimhe 8GB RAM එකක් සහ 256 internal capacity එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. මේකේ තව plus point එකක් විදිහට ගත්තොත් එimhe මේගොල්ලෝ කියන විදිහට 8GB තව extended RAM එකක් අපිට use කරන්න පුළුවන්කම දීලා තියෙනවා. ඉතින් කලර්ස් ගැන කතා කරොත් එහෙම මේක මගේ අතේ තියෙන කලර් එක තමයි මෙන්න මේ කියන garden green කියන කලර් එක. ඉතින් මේකෙදි ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට මම කලිනුත් කිව්වා. ඇත්තටම මේකේ diamond shape එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ green කලර් එකේ. ඇත්තටම ගත්තොත් එහෙම ඇත්තටම light එළියට ගත්තොත් එහෙම diamond shape එක නැත්නම් diamond cut එකක් විතර බලා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඊළඟ option එක තමයි ඔයාලට මෙන්න මේ කියන කලර් එකක් ගන්න පුළුවන්. ඇත්තටම මේකෙදි ගත්තොත් එහෙම මේකේ purple සහ black කලර් එකක් mix වෙච්ච කලර් එකක් තියෙන්නේ. ඉතින් මේක ගත්තොත් එහෙම මේගොල්ලෝ කියනවා burgundy black කියලා තමයි මෙන්න මේ කලර් කියන්නේ. ඇත්තටම මාර rich look එකක් දීලා තියෙනවා. ඇත්තටම purple කලර් එකක් විදිහට පෙවුනට ඇත්තටම purple එකත් එක්ක mix වෙච්ච black කලර් එකක් නිසා ඇත්තටම මාර rich look එකක් මෙන්න මේකෙදි බලා ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ෆෝන් එක ගත්තොත් එහෙම ෆෝන් එකේ ඇත්තටම අපි කතා කරන්න ඕනේ පාර්ට් එකක් තමයි මෙන්න මේ කැමරා කියන පාර්ට් එක. ඉතින් කැමරා ගැන කතා කරොත් එහෙම මේගොල්ලෝගේ මේන් කැමරාව 50 මෙගාපික්සල් විදියට සහ සෙකන්ඩරි කැමරාව 2 මෙගාපික්සල් විදියට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේකේ ඊළඟ ඔප්ෂන් එක විදියට ගත්තත් එහෙම කැමරා ඔප්ෂන්ස් විදියට කතා කරොත් එහෙම මේකේ ඇවිල්ලා 50 මෙගාපික්සල් high resolutions අපිට දාලා ෆොටෝ එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඒකෙදි ගත්තොත් එහෙම මේගොල්ලෝගේ Vivo ලගේ night option එක නැත්නම් night portrait කියන option එකත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. සහ අන්තිමට අපි කතා කරොත් එහෙම මේගොල්ලෝගේ ඊළඟ advantage එක තමයි මේ double exposure කියන option එකකුත් දීලා තියෙනවා. සාමාන්‍යයෙන් double exposure එකක් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් එක capture එකකින් අපිට object දෙකක් අපිට focus කරන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. ඉතින් මේකෙදි ගත්තොත් එහෙම එක වෙලාවක අපිට එක capture එකකින් අපිට object දෙකක් focus කරන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි.
ඉතින් මේ ෆෝන් එකේ ඇවිල්ලා ෆ්‍රන්ට් කැමරා ගැන කතා කරොත් එහෙම මේගොල්ලෝ 8 මෙගාපික්සල් ෆ්‍රන්ට් කැමරාවක් අපිට දීලා තිනවා. ඉතින් ඒකෙදි කතා කරොත් එහෙම ඇත්තටම ඔව්. ඒකෙත් ඇවිල්ලා අපිට like auto focus කියන option එක ඒ විතර නෙමෙයි flash light එක දාලා ගන්න පුළුවන් කියන එක සහ අපිට විවිධ styles වලට photos ගන්න පුළුවන් කියන option එක මේගොල්ලෝ මේකේ දීලා තිනවා.